සුබ දවසක් යාළු සියලු දෙනාටම ආයුබෝවන් කියලා පිළිගන්නවා රණා YouTube channel එකට. හැමදා වගේ අදත් ඔයාලට ගෙනාව බස්නාහිර පළාතේ ගම්පහ දිස්ත්‍රික්කයේ දිවුළුපිටියට ආසන්නව ගොඩක් වටිනා කියන නිවසක් අරගෙන ඔයාලට අඩු මුදලට. මුලින්ම කියන්නම් අපේ channel එකට අලුත් කෙනෙක් නම් මතක් කරලා අපේ channel එක subscribe කරන්න, like එකක් comment එකක් දාන්න. ගොඩක් කට්ටිය හොයනවා, සාමාන්‍යයෙන් ටිකක් අඩුවට හොයන කට්ටිය වෙනුවෙන් තමයි අද ගෙනාවේ. වීඩියෝ එක අවසන් වෙනකම්ම බලන්න. එතකොට ඔයාලට හරියට විස්තරයක් දැනගන්න පුළුවන්. නැත්තම් ගොඩක් අපහසුතාවයට පත් වෙනවා. මොකද මේ ගෙවල් ඉඩම් බලන්න එන්නේ ගොඩක් ඈත කට්ටිය, හලාවත කියයි, නුවර කියයි, ඒ වගේ කොළඹ, ඒ වගේ කට්ටිය තමයි ගොඩක් එන්නේ. එතකොට ඒ කට්ටිය බොරුවට රස්තියාදු වෙන්න දෙයක් නෑ. වීඩියෝ එක අවසන් වෙනකම්ම බලන්න. එතකොට ඔයාලට නිවස පිළිබඳව අවබෝධයක් ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඇවිල්ලා බලලා විස්තර කතා කරගන්න. මේ ඉඩම තියෙන්නේ මිනුවන්ගොඩයි දිවුලපිටියේ අතර. ඔයාලා ගොඩක් දන්නවා ඇති. මේ හරියට කියන්නේ උලුකඩේ හන්දිය. ඒ කියන්නේ දිවුලපිටියයි මිනුවන්ගොඩයි අතර කොළඹ කුරුණෑගල පාරට මීටර් 700ක් විතර දුරින් තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. පර්චේස් 10ක් එක්ක මේ ගේ ගොඩක් අඩුවට ගන්න පුළුවන් ඔයාලට. වටිනා කියන ඉඩමක් සහ නිවසක් මේක. කාමර තුනක් තියෙනවා, සාලේ තියෙනවා, කෑම කාමරේ තියෙනවා, කුස්සිය තියෙනවා. ඒ වගේම එළියෙනුත් කුස්සියක් හදලා තියෙනවා, දර කුස්සියක්. මේකේ සාලේ කුස්සියයි ටයිල් කරලා තියෙන්නේ. එතකොට අනිත් ටික ටයිල් කරගන්න ඕන. බිත්ති නම් පේන්ට් කරගන්න ඕන ඔයාලට. ලොකු රිපෙයාර් නෑ, පේන්ට් එක ගහගත්තා නම් ඇති ඔයාලට. ගොඩක් වටිනා කියන නිවසක් මේක. වටිනා කියන මිලකට දෙන්නේ. වීඩියෝ එක අවසන් වෙනකම්ම බලන්න. ඒ වගේම යාළුවනේ ඔයාලගෙත් ඉඩකඩ විකුණන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් ඔයාලට පුළුවන් ඔය තිරේ උඩින් දිස්සෙන නම්බරයට WhatsApp හෝ normal call එකක් අරගෙන විස්තර කතා කරගන්න. මේ ඉඩම කියන්නේ සම්පූර්ණ මිලම ලක්ෂ 53කට ගන්න පුළුවන් ඔයාලට. තව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්, ඇවිල්ලා බලලා කතා බහ කරගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ ඔය තිරේ දිස්වෙන නම්බරයට කෝල් එකක් දීලා මතක් කරලා ඇවිල්ලා බලන්න. එතකොට ඔයාලට හරියට විස්තර දැනගන්න පුළුවන්, මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. ලොකු ගණන් නෙමෙයි, පොඩි වශයෙන් සාමාන්‍ය ගාණක් වෙනස් කරගන්න පුළුවන්. නෝමල් ටොයිලට් එකක් තියෙන. එහෙනම් අදට ගිහිල්ලා එන්න මතක් කරලා අපේ channel එක subscribe කරන්න, like එකක් කමෙන්ට් එකක් දාන්න. ඔයාලගෙත් ඉඩ කඩම් විකුණ ගන්න බලාපොරොත්තු වෙන් ඉන්න කට්ටියට ඔය තිරේ දිස්වෙන නම්බරයට කෝල් එකක් දීලා ඇවිල්ලා කතා කරගන්න පුළුවන්. එහෙනම් සුබ දවසක්.